ආයිබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අරගෙන ආවිල්ලා තියෙන ස්ට්‍රැටජි වීඩියෝ එකක්. වීඩියෝ එකට යන්න කලින් ඔයාලට චූටි දෙයක් තියෙනවා කරන්න. ඒ තමයි ඔයා අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe button එක වීඩියෝ එක බලන්න කලින්ම click කරන්න. පස්සේ මේ ස්ට්‍රැටජි එක බලලා practice කරන්න. මේක හදිසියෙ close කරයි. ඒ නිසා ඒ වගේමයි එහා පැත්තේ bell icon එක click කරන්න අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලන්න පුළුවන්. ඒ වගේමයි පහළ තියෙන Telegram group එකට join වෙන්න. ඔයාලට දන්න නැති දේවල් ගොඩක් group එක හරහාත් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ මම කිව්වා ස්ට්‍රැටජි වීඩියෝ එකක්. ඉතින් මේක ටික් ට්‍රේඩින් එකක්. මොකද ගොඩ දෙනෙක් ඉල්ලලා තිබ්බා ටික් ට්‍රේඩින් ස්ට්‍රැටජිත් ගේන්න කියලා. පහුගිය දවස් ටිකේම මිනිත් ට්‍රේඩින් ස්ට්‍රැටජි සහ බොට්ලා තමයි මම අරගෙන ආවේ. එහෙනම් අපි යම් ස්ට්‍රැටජි එකට යන්න කලින් ඔයාලට දෙයක් කියන්න තියෙනවා. සාමාන්‍යයෙන් ටික් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් පාවිච්චි කරනවා නම් අනිවාර්යයෙන්ම ඔයා මැනේජ්මන්ට් සිස්ටම් එකක් පාවිච්චි කළ යුතුයි. මොකද එහෙම නැත්නම් ඔයා පටන් ගන්න කොතනින්ද ඔයා ඉවර වෙන්නේ කොතනින්ද නවත්තන්නේ කොතනින්ද කිසිම දෙයක් ඔයාට අයිඩෙන්ටිෆයි කරගන්න බෑ. හරි. ඒ නිසා අනිවාර්යයෙන්ම ට්‍රේඩින් මැනේජ්මන්ට් එකක් පාවිච්චි කරන්න. ඔයාලට එහෙම වුණොත් ඔයාට ලොස් වෙන එක අවම කරගන්න පුළුවන්. හදිස්සියේ හරි ඔයා ලොස් වෙනවා නම්. හරි. එහෙනම් අපි ස්ට්‍රැටජි එකට යන්. ඉතින් මේකේ ස්ටේක් එකක් දීලා තියෙනවා. මම මේකේ සෙටින්ග්ස් ටික හදාගෙන තියෙන කලින්ම පළවෙනි ස්ටේක් එක ගන්න තියෙන්නේ 4.19. එකත් පොඩ්ඩක් අපි මතක තියාගෙන ස්ට්‍රැටජි එකට යන්. හරි. එහෙනම් ස්ට්‍රැටජි එකට ආවට පස්සේ අපිට මොනවද බලන්න තියෙන්නේ? අපි මේක කරන්නේ මොන මාකට් එකේද? ඉතින් මේකදී මාකට් එක ඔයාලට කැමති මාකට් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඔයා මෙන්න මෙතන LDS එකේ පහට වඩා පහ ඇතුළුව පහට වඩා වැඩි නම්බර්ස් වල percentage සාමාන්‍යයෙන් 110ට වඩා අඩු මාකට් එකක් සිලෙක්ට් කරගන්න. හරි. මම දැනට මෙතන volatility 100 index තියෙන නිසා මම volatility 100 index ම සිලෙක්ට් කරගන්නවා. ඔයා අනිවාර්යයෙන්ම LDS එකේ මේ පහට වඩා වැඩි නම්බර්ස් වල percentage 110ට වඩා අඩු මාකට් එකක් සිලෙක්ට් කරගන්න ඕන. ඔයාට හදිසි හරියෙන් මාකට් එකක් හම්බුනේ නැත්නම් මේ LDS එක අඩු වෙනකන් අනිවාර්යයෙන්ම ඉන්න වෙනවා. එහෙනම් LDS එක අපි බලමු. හරි. LDS එක තියෙන්න ඕනේ පහට වඩා වැඩි නම්බර්ස් වල percentage 110ට වඩා අඩුවෙන්. හැබැයි දැන් වැඩියෙන් තියෙනවා. කමක් නැහැ. මම වීඩියෝ එක නිසා දැන් කරන්න නැත්නම් මේක එනකන් හිටියොත් අපිට ටිකක් වෙලා යන නිසා වීඩියෝ එකට ආවොත් මාකට් එක දැන් ඔයා සිලෙක්ට් කරගත්තා. මෙතඩ් එක over under සිලෙක්ට් කරගන්න. ඩියුරේෂන් එක 1 tick. අපි last digit prediction එක දානවා 5 විදිහට. එහෙනම් මේකේ profit එකත් අපිට හම්බ වෙනවා 96ක්. පළවෙනි ස්ටේක් එක අපිට ගන්න තිබ්බේ කීයද? 4.19. එහෙනම් මම මෙතෙන් ඇවිල්ලා 4.19 දා ගන්නවා. හරි. ඔන්න පළවෙනි ට්‍රේඩ් එක මම දාන්න යන්නේ. ඔයාට තියෙන්නේ මෙන්න මේ ලාස්ට් ඩිජිට් එක දිහා බලන් ඉන්න. පහට වඩා වැඩි නම්බර්ස් දෙකක් රිපීට් වුණාම ඔයාට තියෙන්නේ ඩිජිට් අන්ඩ් එකක් පර්චේස් කරන්න. හරි. දැන් මේ වෙලාවේ නම් ඇත්තටම කිව්වොත් 9 116යි. එහෙනම් මේ වෙලාවේ අපි කොහොමත්ම දාන්නේ නැහැ. කමක් නැහැ. වීඩියෝ එක නිසා දාමු. ඉතින් මේ වගේ දේවල් අත්හදා බලන්න එපා. අනිවාර්යයෙන්ම ඔන්න 9 ආවා 6 ආවා. හරි. ඔන්න පළවෙනි ට්‍රේඩ් එක අපි ගත්තා. පළවෙනි ට්‍රේඩ් එකේ අපිට ප්‍රොෆිට් එක ආවා. ඩොලර් 4ක් ආවා ප්‍රොෆිට් එක. එහෙනම් මේක මම ක්ලෝස් කරලා මෙතන අපි දාගමු. මේකේ රිසල්ට් එක වින් කරා කියලා. මම මෙතනදී W පාවිච්චි කරනවා. ඊළඟට 2.74න් ගන්න තියෙන ස්ටේක් එක. අපි ගිහිල්ලා මෙතන ස්ටේක් එක චේන්ජ් කරගමු 2.74න්. හරි. ඊළඟ ට්‍රේඩ් එක ගමු අපි 2.74න් ගන්න තියෙන්නේ. හරි. එහෙනම් බලන් ඉමු. ඔන්න 9 ආවා. 2 ආවා අපිට ගන්න බෑ. බලන් ඉමු. 5 අපිට ගන්න බෑ. ඔන්න 7 ආවා. 5 ගන්න බෑ. අපි ආයි බලන් ඉමු. හරි. තාම නෑ. පොඩි නම්බර්ස් එන්නේ දැන්. එක දිගට පොඩි නම්බර්ස් කීපයක් මාව නටාවා. 4 අපිට ගන්න බෑ. 5ට වඩා වැඩි නම්බර්ස් 8 ආවා. 9 ආවා. මම ගත්ත ට්‍රේඩ් එකක්. ඔන්න 4 ආවේ. හැබැයි ට්‍රේඩ් එක වින් කරා. ටික් එකක් පැන්න වුණා ට්‍රේඩ් එක වින් කරා. හරි. මේකේ ප්‍රොෆිට් එකත් අපිට ආවා. එහෙනම් මම මෙතන දාගන්නවා ආපහු රිසල්ට් එකට W කියලා. ඔයාලට පේනවා දැන් මම මේ සෙෂන් එකේ සම්පූර්ණ ඩොලර් 6.65ක් වින් කරලා තියෙන්නේ. මම කොහොම මම මේකදී ඩොලර් 8ක් හොයන්නේ කියලා. දැන් ඔයාලට පේනවා මම මේ විදිහට රුපියල් වලින් ගත්තොත් 1528යි 795ක්
ප්‍රොෆිට් කරලා තියෙනවා. එතන මම මේ රේට් එක දාලා තියෙන්නේ වට සෙල කෙනෙක්ගෙන් සෙල් කරගත්තොත් ගන්න රේට් එක. ඉතින් ඒක ගැනත් මතක් කරන්න ඕන. ඔයාලට ඩොලර්ස් තියෙනවා නම් රුපීස් වලට කන්වර්ට් කරගන්න මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන නම්බර් එක කෝල් එකක් දෙන්න අපිට. එහෙම නැත්නම් මැසේජ් එකක් දාන්න. ඔයාලට ඩොලර්ස් ට්‍රාන්ස්ෆර් කරගන්න වැඩේ අපි හරහා කරගන්න පුළුවන්. හරි. එහෙනම් අපි තුන්වෙනි ට්‍රේඩ් එක ගමු. 1.34 න් ගන්න තියෙන්නේ. මම මේකදී ට්‍රේඩ් 4යි වින් කරන්නේ. හරි. ට්‍රේඩ් 10ක් දානවා. 10න් 4යි මට වින් කරන්න තියෙන්නේ. කීයද ගන්න තිබ්බේ? 1.34. 1.34 න් ගමු අපි ට්‍රේඩ් එක. මෙතන බලන් ඉන්න. උන් 8 ආවා. 2 අපිට ගන්න බෑ. හරි. එහෙනම් අපි අපේ නම් එක නිකන් බලන් ඉමු. තාම නෑ. ඔන්න 9 ආවා. 9 දෙකක් ආවා. ඒක පොඩ්ඩක් ලේට් නම් මන් දාද්දී ඒක හරියට දැම්මනම් මම ට්‍රේඩ් එක වින් කරනවා. නැත්තම් ලොස්. කමන්න නැද රිසල්ට් එකට මේක දෙන්න ඕන. එහෙනම් අපි මේක ලොස්. දැන් ලොස් වුණාට පස්සේ බය වෙනවද? බය හිතෙනවද? ලොස් වුණාට පස්සේ බය හිතෙනවද? බය වෙන්න එපා. හරි. ලොස් වෙනවා තමයි ට්‍රේඩින් වලදී. ඒවට හිත හදාගෙන තමයි ඔයා මේකට රෙඩි වෙන්න ඕන. එක ට්‍රේඩ් එකක් ලොස් වුණා කියලා ඔයාගේ මුළු ජීවිතේම පහලට වැටෙන්නේ නැහැ. හරි. එක සෙෂන් එකක් ලොස් වුණා කියලා ඔයාට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. බය නැතුව ඒ නිසා ට්‍රේඩ් කරන්න. හරි. ඊළඟට 2.35න් තමයි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න තියෙන්නේ. මම මෙතෙන් ඇවිල්ලා 2.735 2.735 දා ගන්නවා. එහෙනම් අපි ගමු ට්‍රේඩ් එකක්. මෙතන ලාස්ට් ඩිජිට් එක 5ට වඩා වැඩි නම්බර්ස් දෙපාරක් ආපුවම තමයි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. දැන් ඔයාලට පේනවා මෙන්න මේ 9 මොකද වෙලා තියෙන්නේ? percentage වැඩි වෙලා තියෙන්නේ. හරි. 10ට වඩා වැඩියෙන් තියෙන්න ඕනේ. එහෙනම් percentage වැඩිම කැනල් එකක් තියෙන්නේ දැන් 9. එහෙනම් අපි මේ වෙලාවට කරන්නේ නැහැ. හරි. කමක් නැහැ. අපි දැන් දාමු. මම මේකදී මාකට් එක පොඩ්ඩක් චේන්ජ් කරගන්නම්. හේතුව තමයි ඔයාලට පේනවා ඇති මේක දිහා බලන් හිටපුවාම එකපාරට ටික් ස්ටක් වෙලා වගේ තමයි යන්නේ. හරි. එහෙනම් මම මෙතනදී මාකට් එක පොඩ්ඩක් චේන්ජ් කරගන්නවා. මෙතන LDS එකත් වැඩි. ඒ නිසා අපි වෙන මාකට් එකක් දාමු 25 එක. හරි. මේ විදිහමයි දාන්න තියෙන්නේ. බලන් ඉන්න මෙතන ඔන්න 7 ඇවිල්ලා තියෙනවා 3 ආවේ. අපිට ගන්න බෑ. හරි. ඔන්න බලන් ඉන්න. ඔන්න 7 ආවා 4 ආවේ. අපිට ගන්න බෑ. 6 ආවා 3 ගන්න බෑ. ඔන්න 6 ආවා 1 ගන්න බෑ. ඔන්න 6 ආවා 4 ගන්න බෑ. බලන් ඉමු අපි. 5ට වඩා වැඩි නම්බර්ස් දෙකක් එන්න ඕන. ඔන්න 9 ආවා 1 ආවේ ගන්න බෑ අපිට. ඔන්න 5 ආවා ගන්න බෑ. 5 ආවා ගන්න බෑ. 6 ආවා මම ගත්ත ට්‍රේඩ් එකක්. ඔන්නේ ට්‍රේඩ් එක වින් කරා. හරි. එහෙනම් ඔයා මෙතෙන් ආවා කැපිටල් W දැම්මා. දැන් ඔයාලට පේනවා අපි ට්‍රේඩ් 4ක් දැම්මා. 4න් 3ක් වින් කරලා තියෙනවා. අපේ ප්‍රොෆිට් එක මේ වෙද්දි ඩොලර් 7යි. 756යි. 1700ක් මේ වෙද්දි ප්‍රොෆිට් කරලා තියෙනවා ඔයා. ඊළඟට 777න් ගන්න තියෙන ස්ටේක් එකක් මෙතෙන් ආවා. ගත්තා 777න්. හරි. එහෙනම් ඊළඟට අපි තව ට්‍රේඩ් එකක් ගමු. ඔන්න 7 ආවා 8 ආවා. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එක වින් කරා. එහෙනම් මොකද වෙන්නේ? ඔයාගේ දවසේ අද සෙෂන් එක ඉවරයි. ඔයාලට පේනවා අපි ට්‍රේඩ් 5ක් දැම්මා. 5න් 4ක් වින් කරා. එහෙනම් දැන් ආයේ මෙතනින් එහාට ඔයා ට්‍රේඩ් කරන්නේ නැහැ. මොකද ඔයාගේ ටාගට් එක කව වෙලා තියෙන්නේ ඩොලර් 8.730ක්. ඔයා මේ වෙද්දි ප්‍රොෆිට් කරලා තියෙන්නේ. රුපියල් වලින් ගත්තොත් 1900ක් ඔයා ප්‍රොෆිට් කරලා තියෙන්නේ. එහෙනම් ඔයාගේ වැඩ කටයුතු අද ඉවරයි. දැන් ඔයාලට පේනවා අපි දවසටම ට්‍රේඩ් දැම්මේ 5යි. විනින් ට්‍රේඩ් නම් දවසටම ට්‍රේඩ් දාලා තියෙන්නේ 4යි. ඉතින් මේ වගේ මැනේජ්මන්ට් එකක් පාවිච්චි කරද්දී ඔයා දන්නේම නැතුව ඔයාව කන්ට්‍රෝල් වෙනවා. මොකද ඔයා මෙතනින් ඉන්ඩිකේට් කරනවා ඔයා නවත්තනවා කියලා දැන්. ඔයා නවත්තන්න ඕන. ඔයාගේ විනින් ටාගට් එක ආවා. ඔයා නවත්තන්න ඕන. ඒතර ඔයා මෙච්චරක් ලොස් වුණොත් නවත්තන්න ඕනේ. ඒ හැමදේම අපිට මැනේජ්මන්ට් එකක් හරහා
හම්බ වෙනවා. ඉතින් මේ ස්ට්‍රැටජි කරන්න තියෙන්නේ විදිහට මම හිතනවා මේක අමාරු දෙයක් නෙවෙයි. හරි ලේසි ස්ට්‍රැටජි එකක්. try කරලා බලන්න ඉස්සලා ඩෙමෝ එකේ. ඊට පස්සේ වාගේ මැනේජ්මන්ට් එකත් එක්ක මේක කරන්න පුළුවන්. ඒත් එක්ක මතක් කරන්න ඕනේ අපේ ක්ලාස් වලට ජොයින් වෙන්න කැමති කට්ටිය ගොඩක් ඉස්සරහනවා. ඉතින් හැම අඟහරුවාදම අපි අලුත් බැච් එකක් පටන් ගන්නවා. රෑ 8:00ට තමයි ක්ලාසස් තියෙන්නේ. අඟහරුවාදා ඉඳන් සිකුරාදා වෙනකම්. මේකේදී ඔයාලට බයිනරි ප්ලැට්ෆෝම් එකේ ඉන්ට්‍රොඩක්ෂන් එකේ ඉඳන් බයිනරි කම්පැනි එකේ ඇතුලේ වෙන දේවල් වල ඉඳන් ඔයාට ස්ට්‍රැටජි, ඒකට ස්ට්‍රැටජි ප්‍රැක්ටිස් කරන හැටි. මොකද ඇත්තටම කිව්වොත් එහෙම දැන් මේ ස්ට්‍රැටජි එක මම ඔයාලට කිව්වහම ඔයාට ප්‍රැක්ටිස් කරන්න කියලා මේක ඔයා මොකද කරන්නේ? ඔයා කරන්නේ මේකේ ලාස්ට් ඩිජිට් එක බලලා ට්‍රේඩ් එකක් දානවා. හරි. එහෙනම් අපේ ප්‍රැක්ටිස් එක මොකද්ද? ඒක. ඒතර ඒක ඇත්තටම කිව්වොත් එහෙම අපි ප්‍රැක්ටිස් කරන්න ඕනද? ඒක මොනවද ප්‍රැක්ටිස් කරන්න තියෙන්නේ? ඔයාට තියෙන්නේ ලාස්ට් ඩිජිට් එක බලලා ට්‍රේඩ් එකක් දාන්න. ඔයාට මම මේ වීඩියෝ කරන අතරතුරත් ඔයා සමහරට දාලා බලන්න නැත. ඔයාට තියෙන්නේ එච්චරයි. එහෙනම් ඒකේ ප්‍රැක්ටිස් කරන්න මොනවද? එහෙනම් ප්‍රැක්ටිස් කරනවා කියලාත් අපිට කරන්න ගොඩක් දේවල් තියෙනවා. ඒ ප්‍රැක්ටිස් කරද්දි කරන්න ඕන දේවල්, ප්‍රැක්ටිස් කරද්දි බලන්න ඕන දේවල්, ප්‍රැක්ටිස් කරද්දි ඇනලයිස් කරන්න ඕන දේවල්, ඔයාගේ ස්ට්‍රැටජි ගැන ඩීටේල්ස් එකතු කරන්න ඕන දේවල්, ඒ හැම දෙයක්ම අපි මේ ක්ලාස් එකේදී කියලා දෙනවා. ඊළඟට ඔයාට account එකක් grow කරන්නේ කොහොමද? පොඩි account එකක් ලොකු account එකක් වෙනකම් අපි grow කරගෙන යන්නේ කොහොමද? එතනින් එහාට දැන් ගොඩක් කටට එන account එක up කරගන්නවා. හැබැයි ආපහු loss වෙනවා. එහෙනම් up කරපු account එකක් කොහොමද ඔයා maintain කරගෙන යන්නේ? grow කරන්නේ කොහොමද සහ maintain කරගෙන යන්නේ කොහොමද? එහෙනම් එතන වචන දෙකක්. ඒ කියන්නේ අපි මේ දෙක කරන්නේ දෙවිදිහකට. තේරුණාද? එතකොට ඒ දේවල් කොහොමද කරන්නේ? ඊළඟට ස්ට්‍රැටජි දාද්දි මොන වගේ දේවල්ද බලන්න තියෙන්නේ? ඒ හැම දෙයක්ම ඔයාට මේ ක්ලාස් එකේදී කියලා දෙනවා. ඉතින් ඔයා දන්නවා 150ක ඩිස්කවුන්ට් එකක් යනවා මේ දවස්වල. කැමති කටට පුළුවන් අපිත් එක්ක ජොයින් වෙන්න. ඒකට කරන්න තියෙන්නේ පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා අපේ contact details. ඔයාට පුළුවන් අපිව contact කරන්න, message එකක් දාන්න, WhatsApp message එකක් දාන්න, එහෙම නැත්නම් call එකක් දෙන්න. ඔයාට අපේ විස්තර ගන්න පුළුවන්. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම තමයි ඔයාගේ මේ අවුරුද්දේ කරන ට්‍රේඩින් වැඩ කටයුතු සේරම ඉතාමත් හොඳට සාර්ථක වෙන්න කියලා මං මගේ හදවතින්ම විශ් කරනවා. හරියට කල්පනා කරලා ට්‍රේඩ් කරන්න. ට්‍රේඩ් කරද්දී කරන දේවල් අනිවාර්යයෙන්ම හරියයි. බය නැතුව ඔයා කරන්න. තමන් ගැන විශ්වාසය තියන්න. එතකොට ඔයාට මේ කරන හැම දෙයක්ම සාර්ථක වෙයි. පළවෙනි දේ ඉම්පෝටන්ට්ම දේ තමයි තමන්ව විශ්වාස කරන්න. මොකද අපි ගොඩක් කට්ටිය අපි ගාව තියෙන IQ එක විශ්වාස කරනවා. I can එක විශ්වාස කරන්නේ නැහැ. ඒතර IQ එකයි I can එකයි දෙකම තිබ්බොත් තමයි ඔයාට පුළුවන් දවසක මුළු ලෝකයක් අඳුරන, එහෙම නැත්නම් මුළු ලංකාවම අඳුරන icon එකක් වෙන්න. ඉතින් try කරන්නේ වගේ වෙන්න ඔයාට විශ් කරනවා මගේ හදවතින්ම. එහෙනම් හැමෝටම ආපහු සැරයක් සුබ දවසක්. මතක ඇතුව පහළ තියෙන subscribe button එක click කරන්න. අනිවාර්යයෙන්ම වීඩියෝ එකටත් like එකක් දාලා comment එකකුත් දාලා යන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්. ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.